පොඩි දෙයක් කියන්න ආවේ. කප්ලින් ලොක්, කප්ලින් එක නිතරම මේ ඔය ලීක් කරන ප්‍රශ්න තියෙනවා නම් ඔන්න ඔය වගේ කප්ලින් ලොක් එකට මේ 99 ගම් එකක් හරි KNC elastic ගම් එකක් හරි ෆයිබන් ගම් ටිකක් හරි දාලා දාන්න ලොක් එකට. එතකොට මේ ලීක් කරන ප්‍රශ්න සෑහෙන්න අඩු වෙනවා. මොකද නිතරම වංගෙඩි ඇතුලෙන් ඔයිල් ලීක් කරන ප්‍රශ්න එනවා. කම්පැනි ලොක් එකක් දැම්මත් මේ ගොඩක් දුරට අර ඉස්සර වගේ සාර්ථක ලොක් එකක් නැති හින්දා මේ හරි ඉක්මනට ඔයිල් ලීක් කරන ප්‍රශ්න එනවා. ඒකට හොඳ විසඳුමක් තමයි මේ ඔය ගම් ටිකක් ඔය විදිහට දාලා දැම්මහම කාලයකට ඒ ප්‍රශ්නේ විසඳෙනවා. අනිත් එක මේ කප්ලින් එක හොඳට තද කරගන්න මේ මම හදාගත්ත ටූල්ස් තියෙනවා. ඔයාලට මේ දැන් ඔය පෙන්නන්නේ ඒ විදිහට ටූල් එකක් හදාගත්තා නම් කප්ලින් එක හොඳට තද කරගන්න පුළුවන්. මේ කො දෙපැත්තේ කප්ලින් එක වුණත් ස්ලිප් කරගන්න නැතුව මට්ටමට හරියට ගලව ගන්න පුළුවන්..